හරි පුතේ වණක්කම් ආයුබෝවන් සිරු දිනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා අයි ලර්නින් කොලෙජ් එකේ ඉගෙන ගන්න අපේ පහ ශ්‍රේණියේ දුර පුතාලා තමයි අද පොඩි තුවක් ඉස්සෙක එකතු වෙලා ඉන්නේ හරි පුතේ එහෙනම් අපේ වැඩ ටික පටන් ගමු පොඩ්ඩක් ක්ලාස් එක ස්ටාර්ට් කරන්න පොඩ්ඩක් පරක්කුනේ පොඩ්ඩක් තාක්ෂණික ගැටලුවක් ආවා අපේ මේ මාගේ දුරකථනේ ඉතින් ඒක නිසා තමයි මේ පොඩ්ඩක් විනාඩි දෙක තුනක් පොඩ්ඩක් පරක්කුනේ අනිත් දේ තමයි මෙහාට හොඳට වහිනවා අතුරු ගහ හොඳට වහිනවා ඉතින් පොඩ්ඩක් බැලුවේ ක්ලාස් එක කරන්න පුළුවන් වාතාවරණයක් තියෙද කියලා නමුත් අපි ක්ලාස් එක ඉදිරියට කරගෙන යන් අද එතකොට මේ අපි ගිය සතියේ නතර කරලා තියෙන පුතේ ඉල්ලීම් පද සම්බන්ධව ඔයාලගේ සිලබස් එකේ තියෙන ඉතාමත්ම දිගම පාඩම තමයි පුතේ ඉල්ලීම් පද කියලා කියන්නේ ඉතින් මේ ඉල්ලීම් පද පාඩමේ අපි දැන් භාගයක් මේ විදිහට කතා කරලා අවසానයි ඒ කියන්නේ අපි වචන ටික දැන් කතා කරලා ඉවරයි ඔයාලගෙන් අපි ගිය සතියේ වැඩ ටිකක් බලලා ඉතින් දරුවන්ගේ කටපාඩම් උද්දත්තා ඉතින් ඒ ටික දැන් හොඳට පාඩම් කරලා තියෙනවා කියලා මම දන්නවා ඉතින් අපිට අද තියෙන්නේ ඒකේ දෙවැනි කොටස ඒ තමයි පුතේ ඔයාලත් එක්ක වාක්‍ය ලියන්න තමයි අපිට දැන් සූදානම් වෙන්න තියෙන්නේ ඉතින් මේ අවුරුද්දේ ශිෂ්‍යත්ව විභාගයට අහපු ප්‍රශ්නය කිරි බොන්න කියන වචනය අපි ඒකේ බොන්න කියන ඉල්ලීම් පදයට දෙමළෙන් කියන විදිය ඉගෙනගෙන තියෙන්නේ කිරිවලට දෙමළෙන් කියන විදිය ඔයාලා ග්‍රේඩ් 4 වල ඒ කියන්නේ හතර වසරේදී ඔයාලා ඉගෙනගෙන තියෙනවා ඉතින් පුතේ එතකොට කිරි බොන්න කියන වචනයට කොහොමද කියන්නේ කියලා අපි අද කතා කරනවා එතකොට මේ අවුරුදු ශිෂ්‍යත්ව විභාගයට ආපු ප්‍රශ්නයක් අපි කතා කරා වෙනවා ඉතින් එතනින් පටන් ගත්ත අපේ වැඩේ අපි යමු ඉදිරියට කරගෙන හරි සර් දැන් ස්ක්‍රීන් ෂෙයාර් දාන්නම් ඊට කලින් දූල පුතාලා සියලෝම දෙනා ලියන පොත් ටික අරගෙන දිනේ දාගමුද මං කරමු ලියන පොත් ටික අරන් දිනේ දාගන්න බලන්න ඉක්මනට ලියන පොත් ටික අරන් දිනේ දාගන්න අද ගොඩාක් කට්ටියට විදුලිය විසන්දි වල ප්‍රශ්නයක් තියෙනවා නේද? එහෙම ගැටලුවක් තියෙනවා. අපි එතකොට මේ මාසෙ ඉගෙනගත්ත දේවල් වලින් හොඳට අහගන්න. ආ හොඳයි සහිරු. සහිරු අපි නතර අපි එක වාක්‍යයක් ලිව්ව නේද සහිරු? මට මතක විදියට ඔව්. ඔව් සර්. අපි පන්දු තාරුංගල් කියන වචනේ ලිව්ව නේද? අපි වාක්‍ය ලියලා තියෙන බලන්න පොඩ්ඩක්. නෑ. ඔතනද නතර කරලා තියෙන ඔයාලට? ඉල්ලීම් පද තමයි කරේ. සිරියුංග සිනාසෙන්න. ආ සිරියුංගල් සිනාසෙන්න එතනින්ද එතනින් තමයිනේ හරි හොඳයි උදුලි එතන නේද නතර කරලා තින්නේ සෑ ඔව් එතන නේද නතර කරලා තින්නේ අපි කොතරම් නතර කරලා තින්නේ සෑ මට එදා ඉන්න බැරි වෙලා ඒ මොකද එදා ඉන්න බැරි උනේ ආ උදුලි මං කියන්නම් අක්කට ක්ලාස් එන්නේ නෑ නේද දැන් मेचर दवास अंतिम प्रश्न पत्र ඉතින් මේ ප්‍රශ්න පත්‍රය සාමාන්‍යයෙන් අපි ඉගෙන ගන්න දේවල් වලින් ඔයාලට සාමාන්‍යයෙන් ලකුණු 50ක වගේ පේපරයක්. එතකොට ලකුණු 50ක පේපරයක් කියලා කියන්නේ එතකොට අපිට මේ ලකුණු 50 දෙකෙන් ගුණ කරලා අපිට ලකුණු 100 හදලා බලන්න පුළුවන් අපේ දූල පුතාලගේ මේ පෙබරවාරි මාසය සහ ජනවාරි මාසය තුල අපේ දූල පුතාලගේ තියෙන ප්‍රගතිය. ඉතින් ඒක බලන්න පොඩ්ඩක් අපි ප්‍රශ්න පත්‍රයක් ලබන සතිය ලියනවා. ඒක නිසා පොඩ්ඩක් උගන්නපු දේවල් හොඳට පාඩම් කරගන්න. අනිවාර්යයෙන්ම සර් ඒවා පිළිබඳව පොඩ්ඩක් නැවතත් පන්ති අවසානයේදී නැවතත් මතක් කරන්නම්. එතකොට ඉතාමත්ම ලේසියෙන් අපේ දූල පුතාලට මතක තියාගන්න පුළුවන් මේ ටික. ගිය සතියේත් සර් ඔබ දැනුවත් කරා ඔයාලගේ පන්තියට. ඉතින් අපි වැඩ ටික පටන් ගමු. පොඩ්ඩක් කාලය ගියා. සර් ඒක අනිත් වෙලාවෙන් කරලා දෙන්නම් ඉක්මනටම අවස ටයිම් එකෙන්. හරි. අපි එහේ වැඩේ පටන් ගමු. හරි.
සියල් දෙනාම මාතෘකාවක් ලියාගමු පුතේ. සර් ස්ක්‍රීන් ෂෙයාර් දාන්නම්. බලන්න. බලන්න සර් නැවතත් කියලා දෙන්නම් අපි ඉගෙනගත්ත ඉල්ලීම් පද කියන පාඩමේ අපි පළවෙනි පරිච්ඡේදය මේ වෙද්දි කළා අවසානයි අපිට දැන් තියෙන්නේ ඒකේ දෙවෙනි කොටස ඒ තමයි පුතේ අපි කතා කරපු වචන යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න තමයි අපි දැන් සූදානම් වෙන්නේ හරි සියලු දෙනාම දැන් දිනේ දාලා තියෙන අපේ දුන පුතර ලස්සනට වැඩ කරන්ද මාතෘකාව දාගමු වාක්‍ය ලියමු කියලා මාතෘකාව දාගමු පුතේ වාක්‍ය ලියමු මාතෘකාව ලියාගමු වාක්‍ය ලියමු මෙහාට හොඳටම කරවනවා කමන්නේ පන්ති කරමු අපි වාක්‍ය ලියමු මං කැමති කැමයි ෆෝන් කරලා නැති අනිත් දූල පුතාලත් කැමයි ෆෝන් කරනවා නම් හේතුව ලබන සතියේ පේපර් එකක් ලියනවා ඉතින් මේ පේපරේට ඔයාලා සූදානම් වෙන්න ඕන හොඳද මාතෘකාව ලියා ගන්න වාක්‍ය ලියමු වාක්‍ය ලියමු මාතෘකාව වාක්‍ය ලියමු මාතෘකාව අපි දැන් ලිව්වා වාක්‍ය ලියමු කියලා. අංක 1 කියලා දාලා වාක්‍යයක් ලියාගමු මුලින්ම අපි. අංක 1 කියලා ලියාගමු වාක්‍යයක්. පන්දු තාරුංගල් ලියා ගන්න පළවෙනි වාක්‍ය පන්දු තාරුංගල් පළවෙනි වාක්‍ය ලියා ගන්න පන්දු තාරුංගල් පළවෙනි වාක්‍ය ලියා ගන්න පන්දු තාරුංගල් පළවෙනි වාක්‍ය ලියා ගන්න පන්දු තාරුංගල් පන්දු තාරුංගල් පන්දු තාරුංගල් ලියද්දික් මං කරලා ලියන්න ඕන පන්දු තාරුංගල් හරි පන්දු තාරුංගල් කියලා ලියලා ඉවර වෙලා ඔතන අඳින්න ඕන රූපයක් පුතේ ඔයාලා තවත් කෙනෙකුට බෝලයක් දෙන එකක් තේරුණාද ඒ කියන්නේ දෙන්නෙක් අතර බෝලයක් හුවමාරු වෙන එකක් ඔතන අඳින්න ඕන පන්දු තාරුංගල් කියලා කියන්නේ බෝලය දෙන්න. හොඳට පාඩම් කරගන්න. ශිෂ්‍යත්ව විභාගයට මේ අවුරුද්දේ මොකක් අහ විත්තන්නේ නැහැ. හොඳද? ඒක නිසා අපි හැම දෙයකටම සූදානම් වෙන්න ඕන. ඉතින් මේ අවුරුද්දේ ශිෂ්‍යත්ව ලියපු දූල පුතාලත් ඔයාලා වගේම ඔහොම සර්ගෙන් ඉගෙනගත්ත ඔය වචන ටික. ඊළඟට අවසාන සම්මන්ත්‍රණයේ දවසේ ඔය වචන හිම්ම කතා කරා. ඉතින් ඒ වෙයි පිටින්ම ශිෂ්‍යත්ව විභාගයට ආවා. ඉතින් ලස්සනට වැඩ කරගන්න තියෙන්නේ. හොඳට වැඩ ටික කරගන්න පුතේ. අවබෝධයෙන් වැඩේ කරමු හරි අවබෝධයෙන් ලස්සන රූපයන්දි
හොඳයි නියමයි. හරි අවබෝධයෙන් වැඩේ කරන්න. ඔතන රූපය අඳින එක නෙමෙයි. වඩාත් වැදගත්ම දේ රූපය අඳින එක නෙමෙයි. ඔයාලට වචනේ හොඳට පාඩම් තියෙන එක තමයි ඔයාලට වැදගත්ම දේ. නමුත් අර හැම දෙයක් ඔළුවට යන විදියක් තියෙනවානේ. ඒක හදා ගන්න ඕන නිසා තමයි වාක්‍ය ලියවන්නේ, රූපය අඳවන්නේ. හරි අවබෝධයෙන් වැඩේ කරන්න. වැඩේ කරන්න හරියට හොඳයි. ඔයාලා වැඩ කරන දිහා බලන් ඉන්නේ නම් ආසයි පුතේ. හොඳයි හොඳයි විමන්සි, පාඩ කරන්න ඕන පුතේ. පාඩ කරන්න ඕන. ආ සදිනු ඉන්නවා නේද? මම මේක බැලුවා සදිනු නැද්ද කියලා. හොඳයි වැඩ කරමු. හරි අවබෝධයෙන් වැඩේ කරන්න. අපේ මෙහාට හයියෙන් අකුරු ගහනවා. දැන් පැත්තටම ලොකු හයියෙන් අකුණක් මේ වුණා. ඉතින් ඒක නිසා කොඳුකෝ අකුස බය වුණා පොඩ්ඩක්. සර් තා පොඩ්ඩේ හැංගෙනවා හරිද බයට? හයියෙන්ම කරවනවා. මේ අය ඔයාලට හෙන්න පෙන්නුවන් ඉතින් හයියෙන්ම කරවනවා. ඉතින් මේ නමුත් ක්ලාස් එක කරන්න ඕන. මට දෙන්න අමතර දවස් නැති වෙනවනේ නැත්තම් අපේ දූල පුතාලට. බලමු අපි තා ටිකක්. ටික වෙලාවක් බලමු අපි තා. අයියෙන් අකුණු ගහනවානේ බය වෙනවානේ. ඔයාලා බය නැද්ද අකුණු වලට? ඕ එහෙනම් බයයි. හොඳයි සදේ උණියමයි. හොඳයි පූජනී.
හොඳයි ලසිඳු නියමයි. හොඳයි. රූපේ ඇඳලා ඉවරය පුතේ පිටුවක් පිරෙන්න ඒ වචනය අලුත් පිටුවකින් බලන්නකෝ. ඔයාලට ඊළඟ ක්‍රියාකාරකම් විදිහට දීලා තියෙන බලන්න. මෙම වගන්තියට ගැළපෙන ආකාරයට ලස්සන සිතුවමක් ඇඳෙම සිතුවම වර්ණවත් කරන්න. ඊළඟට බලන්න මෙම වගන්තිය රූලක් ඇර රූලක් සම්පූර්ණ පිටුවක් පිරෙන්න තමන් කියවමින් ලියන්න. තේරුණාද වැඩේ? ආ අලුත් පිටුවක් පෙල්ලලා පිටුව පිරෙන්න රූලක් ඇර රූලක් ලියන්න තමා දෙන්නේ. හරි අවබෝධින් ලියන්න ඕන. ඕවා හොඳයි මතීෂ ලියන්න පටන් ගමු. ඕවා ලියද්දි පුතේ අනිවාර්යෙන්ම ඔබ ගිරවෙක් වගේ කියවන්න ඕන. ක්ලීන් පෝල පේසු හින්දද. ගිරවෙක් වගේ කතා කරන්න ඕන. හොඳයි උදුලී නියමයි. ලියන්න පටන් ගන්න. ගිරවෙක් වගේ කතා කරන්න පුරුදු වෙන්න ඕනේ. එතකොට තමයි භාෂාව පුතේ හොඳට ඔළුවට යන්නේ. හොඳයි උදුලී ලියන්න පටන් ගන්න. හරි අවබෝධයෙන් වැඩේ කරමු අපි. හොඳයි සහිරු ලියන්න පටන් ගමු දැන්. හරි අවබෝධයෙන් වැඩේ කරන්න ලේසි වැඩේ. හොඳයි විමන්සි ආ තියෙන්න ඔය නියමයි විමන්සි හොඳයි. හරි අවබෝධයෙන් ලියන්න. මාෂ් මා ශබ්ද පන්තිට සම්බන්ධ වුණේ. ඔව් සර්. ආ යා කලින් පාඩම් ටිකේ වීඩියෝස් බලලාද පුතා තියෙන්නේ? නෑ සර්. අනිවාර්යෙන්ම මේ ටික බලන්න මා හේතුව තමයි අපි මේ කතා කරන්නේ මෙච්චර දවසක් කරපු පාඩමේ දෙවැනි කොටස. ඒ කියන්නේ දෙවැනි කොටස තේරුම් ගන්න නම් ඉතින් පළවෙනි කොටස ටික තියෙන්න ඕන කියලා පැහැදිලි නේද? ඔව් සර්. ආ අනිවාර්යෙන් මේ ටික බලන්න බලලා වැඩේ කරගන්න හොඳද? හරි අවබෝධින් ලියා. හරි අවබෝධයෙන් ලස්සනට වැඩේ කරන්න. ලියලි ඉවරයි නිකන් ඉන්න එපා වචන ටික පාඩම් කරන්න. අයියෝ නිකන් ඉන්නවා සමහර අය. නිකන් ඉන්න වෙලාවක් නැහැ. කොටිතු අකුසය. වැඩ විතරයි. හරිද? පාඩම් කරගන්න ටක් ගාලා වචන ටික.
Orang physical panti kawat gila mangi dana ucapnya beda cara nenek dawa saja. Paya dekat tuh nih. Namun beda cara non, beda cara nih tuh risal sahaja nih. Demi itu mahan sih cara non. Orang honto tatkala kita ganda puluan saja. Ini dia. Pastinya beda cara. Hari apa boarding leh? Orangnya wak kita mah pitu wak pirene leh an nona last minute. Pandu tarunggal kian apa wacanaya? Wak sorry. Wacananggal, demaling kian apa wacananggal kila? Wacananggal kila tama demaling kian wak kila. Dahar tu wak kiam kila kian apa? Ikan isa, ikan isa ada kievennya ada wacanet kila. Di mana ni kira ni kodak? Mangkara? Hari apa boarding lihat tapi dua lepas dah la. Hundai sabina, ni apa yang putih? Sabina hundai. Ni apa sabina? Udah imas, oh itu ini berapa? Udah imas. Kau lihat buaya pernah nubaran pada kisruin kita lalun baran lihat ni berapa? Sebab potong balal, nama kita berapa sih? Potong pahal ada, ni tu berapa hari? Udah isabeu. Udah imas. Udah manusia, anna hari manusia. Rupaan ini kan bodak speed kerana manusia, lian ini kan bodak heming kerana. Itu apa bodak cara rupaan ini di belawa kan dah value bude. Eka api adu kerana kamu heming sari api eka adu kerana kamu itu orang eka hari, hundai. Ani tetap making ada kerana hundai lasinu. Hundai. Nada high end mau korban apa? Hundai sahiru lian ne? High end mau korban apa? Walau berada kerana kan sebab balang ni make ay walau asa itu atau walau apa yang berada kerana, tetapi he itu me api sekolah berada kerana hiring hello walau ke ayah lak kelat tek, ilang kita piringan berada kerana ham guru baru tek, itu yang tetapi me podia tek berada kerana adui, ini he muna ada pas se, api tetapi me walau berada kerana video walau balang ni video mana balang kocer laksan tu balang tu, ni apa ke dia walau api te wati nama gula, laksan tu berada kerana ni mana. Undai uduli, ni mana? Undai mas, undai puja ni. Hari, paman ini nak apa? Undai sahiru ni mana? Sahiru tadi, yang mana itu rule dekat kita lihat anda, ikal lihat anda, pitopiran lihat, pitopiran lihat. Muda ni kat dia, balik ini di mana? Ayo, kadawale, balik ini mana? Ada. Horar hari biskut tak kano na, serpen na tuin na, horar hari biskut tak kalin na. Serpen na, apa itu? Serpen na tuin na dua anno na, dua lagi la biskut tak kalah horar hari penno na. Dan nama villa berarti, mudah yang mati seni mana? Hari, itu kotte, honda daru lagi honda tahagan. Udah dengan api, macam ada wasa katakere walat, tapi tamat mana diri kita mau padam. Ini thamai, ini ilim pada kian tu padam.
ඉතින් ඔය ඉල්ලීම් පද කියන පාඩම යටතේ අපේ දූල පුතාලට ඉතාමත්ම විභාග ප්‍රශ්න මේ පාඩම් වලින් ගොඩක් හදනවා. මොනවාද මේ විභාග ප්‍රශ්න කියලා කියන්නේ. ඉතින් ඔයාලට මේ අවුරුදු ශිෂ්‍යත්වයට ඇහුවේ කිලිබොන්න කියන වචනය. ඉතින් මේ වචනයත් ඒ වාක්‍යයත් අපි මේ විදිහටම මෙතන කතා කරනවා. තා ඉදිරියට. ඉතින් පුතේ ඔන්න ඔය වගේ විභාග ප්‍රශ්න රටාවට අපි දැම්ම ඉඳන් පුරු වෙන්න ඕන. ඉතින් ඒක නිසා තමයි මෙච්චර අමාරු පාඩමක් ඔයාලට මුලින් කරන්න පටන් ගත්තේ. ඉතින් අපි හොඳා අවබෝධයෙන් ඔය ටික ඔලුවට දාගෙන ලස්සනට වැඩේ කරමු. ලේසියිනේ. පළවෙනි වාක්‍යය ලියුව අපි පන්දු තරුංගල් බෝලය දෙන්න. ඒ තමයි පළවෙනි වාක්‍යය. අපි බලමු දෙවනි වාක්‍ය ලියාගන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න පන්සල ගන්න නෙවෙයි හරිද හොඳද පන්සල ගන්න නෙවෙයි පැන්සල ගන්න ලියාගන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න දෙවනි වාක්‍ය ලියාගන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න දෙවනි වාක්‍ය පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න හරි අවබෝධයෙන් ලියාගන්න දෙවනි වාක්‍ය පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න හරි අවබෝධයෙන් ලියාගන්න දෙවනි වාක්‍ය පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න කියලා ලියලා මගේ හොඳ දූල පුතාලා වගේ ඔතනට අඳින්න ඕන මේසයක් උඩ පැන්සලක් තියෙනවා ඒක ඔයාලා පැන්සල ගන්න විදියට ලස්සන රූපයක් අඳින්න බලන්න තේරුණා නේද වැඩේ තේරුණා යතු උස්සන්න බලන්න තේරුණා නේද අඳින්න ඕන රූපේ තේරුණා යතු උස්සන්න බලන්න ආ ඔය තියෙන්නේ නියමයි ලස්සන වැඩේ කරන්න හොඳයි ලස්සනයි ලස්සනට අඳින්න පටන් ගන්න ලස්සනයි හොඳයි උදුලි අක්ක මොකද කරන්නේ උදුලි ගණීෂ මොකද කරන්නේ මොනාද කරන්නේ ගණීෂා? සර් ඒකට අමතර දවසක් දාමු අපි. හොඳයි, අන්න එක මතක් කරේක හොඳයි. ආ ඒදා සර්ට මේ පුංචි කරදරයක් වුණා. ඒක නිසා තමයි ක්ලාස් එක කරන්නු නැත්තේ. ඒකට අමතර දවසක් සර් අනිවාර්යෙන් දාලා දෙන්න. අනිවාර්යෙන් අමතර දවසක් සර් දාන්නම්. මතක් කරේ කියලා ගොඩක් ස්තුතියි පුතේ මේ අනිවාර්යෙන් දාමු. හරි. සර් දැනුවත් කරන්න දවස කවද්ද කියලා? හා සර්. හොඳයි ඉතින්. අපි ඒ ක්ලාස් එක දාමු ලබන සතියේ උදේ වරුවක. ළමයි ඔයාලට ඉස්කෝලේ නෑ නේද උදේට? ඔන්ලයින් එහෙම තියෙනවද? තියෙනවද? ආ හරි. බලමු මොකක් හරි කරමු අපි. විකල්පයක් කරලා දෙන්න. හරි හරි. හරි හරි බය වෙන්න එපා. බය වෙන්න එපා. කොකෝ මනුක ඇවිදිනනේ වැඩේ කරන්න. දෙවනි වාක්‍ය පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න කියලා ලියලා සර් කිව්වා වගේ ලස්සන රූපයක් අඳින්න ඕන හොඳද දැන් තේරෙනවානේ කට්ටිය දැන් අපි උඩ පැනලා ලස්සනට වැඩේ කරලා තියෙන්නේ දැන් නම් බයයි වගේ අකුණුත් ගහනවා හයියෙන්ම සර් දුවන්න තමයි ඉන්නේ අකුණක් ගහුවත් හොඳද හරි අවබෝධයෙන් වැඩේ කරමු හරි අවබෝධයෙන්
ඔයාලට සෙනසුරාදා උදේ 10 හමාරට පුළුවන් 10 හමාර මට බලමු පොඩ්ඩක් මම කියන්නම් අමතර දවසක් දාන දවසක් ඔයාලා වෙබ්සයිට් එකේ වීඩියෝ බලන්න කැමතිත් නැහැනේ කොයිතුවක් උසගේ පන්තිර තමා සම්බන්ධ වෙන්නම යෝ වෙබ්සයිට් එකේ රෙකෝඩින් එක බලන්න කැමතිත් නැහැ සමහර අය දෙමාපියෝ මට කියනවා අනේ සර් අමතර දවසක් දාද්දී අපේ දරුවට පුළුවන් දවසක දාන්නකෝ කියලා තමා කියන්නේ බලමු අපි දෙවනි වාක්‍ය ලියා ගන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න කියලා ලියලා ඔතන අඳින්න ඕන සර් කිව්වා වගේම මේසයක් උඩ පැන්සලක් තියෙනවා ඒ පැන්සල කෙනෙක් ගන්නවා වගේ අයිඩියා එකක් එන විදිහට රූපයක් ඇඳනන් නියමයි හරිම නියමයි පට්ට නියමයි අස්සන්ට වැඩේ කරා හරි අවබෝධයෙන් වැඩේ වෙන්න ඕන කලබල නැහැ හොඳයි මපීෂ නියමයි හොඳයි රූප ඇඳලා ඉවරයි නිකන් ඉන්න බෑ දන්නව ඊළඟට මොකද්ද කරන්න ඕන කියලා නිකන් නෙවෙයි වචනය කියව කියව සරට කියවෙන්නේ වචනය කියලා හේතුව තමයි දෙමළෙන් ඔක ඔය දැන් වාක්‍ය වලට සාමාන්‍යයෙන් අපි වාක්‍යම් කියන වචනය භාවිත කරන්නේ ග්‍රේඩ් 6 7 වලදී විතරයි ඊට පස්සේ වසනංගල් කියලා තමයි කියන්නේ ඉතින් සරට කියවෙන්නේ මේ දෙමළෙන් කියන එක ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා ඊළඟට රූප ඇඳලා ඉවර නම් පුතේ සර් කියනකම් ඉන්න ඕනේ නැහැ වාක්‍ය වාක්‍යම් වාක්‍ය හොඳට උරතු පේසුවෝම් හඬ නගා කියවලා හොඳට ලියන්න තේරුමත් එක්ක දැම්ම පාඩම් කරගන්න ඕක දැම්ම ලියවලා රූප අඳවලා ඔය කරවන්නේ ඒකට හේතුව තමයි ඕවා අපිට තාමත් වැදගත් වෙනවනේ ඕවා වැදගත් වෙන තරමට අපිට කියන්න බෑ කොතෙක් වැදගත් වෙනවද කියලා විභාගවලට අනිවාර්ය ප්‍රශ්න ඕවා ඉතින් දැම්ම ඉඳන් වැඩ ටික කරන්න ඕන හරි අවබෝධයෙන් හරි විදියට වැඩේ කරන්න ලස්සන ලියන රූලක් අර රූලක් පිටුවක් වෙරෙන්න පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න පන්සල ගන්න නෙමෙයි හරිද පැන්සල පන්සල් ගන්න යන්න එපා හාමුදුරුවන්ගෙන් ගුටි ගන්න තමා වෙන්නේ පන්සල් ගන්න කියෝ පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න හොඳයි අස්සන්ට වැඩේ කරන්න සතුටු ඉතින් ඔයාලා ඔහොම වැඩ කරද්දි නියමයි පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න කෝ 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 වැඩ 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 හරි අවබෝධයෙන් ලස්සනට වැඩේ කරමු හොඳයි නියමයි හරි අවබෝධයෙන් වැඩේ කරමු අපි සබොත් බලනවා ඊළඟට අනිවාර්යෙන්ම වැඩේ කරන්න ඕන ඉක්මනටම
හරි අවබෝධෙන් ලියමු. හරි අවබෝධෙන් ලියමු. කොටිතුවක් උසගේ අම්මා ඇවිල්ලා කියනවා අද අදට පුතේ පන්තිය නතර කරන්නලු. අයියෙන් ගොරවනවා මෙහාට. අයියම වහිනවා. නෑ නෑ නතර කරන්න බෑ බය වෙන්න එපා. අයියම ගොරවනවා. ඕ වැඩේ කරන්න හරි අවබෝධේ හොඳයි විමන්සි හොඳයි හොඳයි සබිල්නා නියමයි හොඳයි විමන්සි උඟ ලූරේදු එනදු ඌර් කිතල්ලල්ල උඟ පාඩශාලෙන් පෙර එනදු පාඨශාලේ බ කිතල්ලල විද්‍යාලයම් බදුල්ලේද බදුල්ලේ නේද හරි හොඳයි සදිල්නා උඟ පාඨශාලෙන් පෙර එන්න එනදු පාඨශාලේ බ කිතල්ලල විද්‍යාලය දෙන්න යාළුවෝද එතකොට විමන්සි සබිල්නා යාළුවෝද එතකොට? ඔව් සර්. ඒකනේ මං ඒත් බැලුවා. හොඳයි හොඳයි. කොකෝ අනිත් අය වැඩේ කරන්න ඉක්මනට. රූපේ ඇඳලා නිකන් ඉන්න බෑ. වැඩක් දීලා තියෙන්නේ සර්. හොඳයි සහිරු. හොඳයි. නියමයි පූජනී හොඳයි පූජනී අනුෂිගේ නංගි නේද අපේ ග්‍රේඩ් 7 ද කොහෙද ක්ලාස් එකේ අනුෂිදයි ඔව් සර් ඔයා ත්‍රිකුණාමලේ නේද තින්කෝ නේද ඔව් සර් හරි පුතේ හරි තින්කෝ හොඳයි මාස් නියමයි නිලක්ෂ ඉන්නව නේද හරි නිලක්ෂ හොඳයි හොඳයි මාස් ලස්සනයි හොඳයි නිලක්ෂ නියමයි හොඳයි මතීෂ ඔය තියෙන වැඩ නියමයි අනේ සතුටුයි ඔහොම දකිද්දි හොඳයි හොඳයි මාස් හොඳයි පුතේ හොඳයි ලසින්දු නියමයි නියමයි ලසින්දු නියමයි සදේව් හොඳයි ඔයාලයි වැඩ ඉවර නම් ටක් ගාලා ස්ක්‍රීන් එකට අල්ලන්න සර් එතකොට හොඳට පේනවා ඔයාලා වැඩ කරන විදිය වැඩ කරන පුවා හොඳට පේනවා ඔය දැන් සම්බන්ධ වෙච්චයි මං හිතන්නේ දන්නේ ලබන සතියේ හොඳද පේපර් එකක් තියෙනවා දැනට ඉගෙනගත්ත දේවල් වලින් ප්‍රශ්න පත්‍රයක් ඒක ඔයාලට ප්‍රශ්න පත්‍රයක් කියන්නේ මෙහෙමයි තියෙන්නේ ප්‍රශ්න පත්‍රයක් ලියවන්න ඕන ඔයාලට පොත් බලන්න නොදී එහෙමයි නමුත් අපි ඒක දන්නවා නමුත් ඉගෙනගත්ත දේවල් මතක් කරන් අපි පුංචි පේපරයක් ලියමු එතකොට ඒකත් හරි ලියන්න අනිත් අය ඉවරද ලියලා අක්ටි ඉවරයි නේද ලියලා හොඳයි නේ හරි අවබෝධයෙන් වැඩේ කරමු
හොඳයි නියමයි ඔයාලා හොඳයි ස්පීඩ් එක තියෙනවා දැන් කට්ටියගේ දෙන්නේගේ තුන් දෙනෙක්ගේ තමයි ස්පීඩ් එක නැත්තේ අනිත් අය හොඳයි ඉලියවරයි නේද සදිවුල ඉලියවරද සදිවුල සර් හොඳයි හොඳයි මනුක ඔක්කොමලා ස්ක්‍රීන් එකට අල්ලමුද බලන්න සරට බලන්න එතකොට එක සැරේ ටක් ගාලා බලාගෙන යන්න පුළුවන් කොමල්ලාන බලන්න ස්ක්‍රීන් එකට ලියපුවා පෙන්සිල් එඩුංගල් කියන වචනේ ටක් ගාලා අල්ලන්න බලන්න ලියපු එක පිටු අපිට කොවුදුලි ඉක්මනට විමන්සි සදිවු සබිල්නා අයියෝ ආච්චිලා සීයලා වගේ ඉක්මන් කරන්න උදුලි හොඳයි මතීෂ හොඳයි පූජනී නියමයි විමන්සි නියමයි හොඳයි සදිවු ලසිදු හරි ලිලක්ෂි හරි සබිල්නා හරි සහිරු හරි සදේව් හරි ඉමාෂ් ඕ මනුක සහ ඉමාෂ් අනි හරි හොඳයි මනුක හරි හොඳයි හොඳයි සහිරු හොඳයි සදේව් හරි නියමයි ඔයාලගේ ස්පීඩ් එක ගැන මට සතුටුයි හරි එතකොට අපිට තව වාක්‍යයකට යන්න පුළුවන් ඉක්මනටම අපි මුලින්ම කතා කරපු වාක්‍ය තමයි පුතේ පන්දු තාරුංගල් බෝලය දෙන්න කියන වචනය ඊළඟට දෙවනි වාක්‍ය විදියට අපි කතා කරා පෙන්සිල් එඩුංගල් පැන්සල ගන්න ඊළඟට අපි තුන්වෙනියට කතා කරන්න යන්නේ තාමත්ම වැදගත් වචනයක් වීටුක්කු පොංගල් ලියාගෙන මගේ දූල පුතාලා තුන්වෙනි වචනය වීටුක්කු පොංගල් ඉන්න පොඩ්ඩක් හරි ලියා ගන්න තුන්වෙනි වාක්‍ය ලියා ගන්න වීටුක්කු පොංගල් ගෙදරට යන්න කොහෙට යන්නද ගෙදරට යන්න කියලා තමයි කියන්න තියෙන්නේ මේ වහින වෙලාවේ ගෙදරට යන්න කියලා තමයි කියන්න තියෙන්නේ නේද වීටුක්කු පොංගල් ගෙදරට යන්න තුන්වෙනි වාක්‍ය ලියා ගන්න වීටුක්කු පොංගල් ගෙදරට යන්න வீட்டுக்கு போங்கள் கெதரட்ட யன்ன வீட்டுக்கு போங்கள் கெதரட்ட யன்ன හොඳයි වාක්‍යලිය ඉවරද තුන්වෙනි වාක්‍ය ලිව්වද வீட்டுக்கு போங்கள் கெதரட்ட யன்ன කියලා கெதரட்ட யன்ன කියලා ලිවල ඉවර නම් ඔන්න වැඩක් දෙන්න හදන්නේ රූපයක් අඳින්න ඕන මෙහෙමයි. ඔන්න කොටිතුවක් උස පාරේ ඉන්නවා. පාරේ ඉඳන් ගෙදරට යන්න ඉන්නේ. හරිද? කොටිතුවක් උස ගෙදරට යන විදිය. ඒ කියන්නේ වීටුක්කු පොංගල් කියලා පේන්නවා. ගෙදරට යන විදිය පොඩ්ඩක් අඳින්න බලන රූපය. ඒ කියන්නේ ඈතින් ගෙදර තියෙනවා. ඒ ගෙදරට යන පාරේ ඇවිදගෙන යනවා. තේරුණාද වැඩේ? තේරුණා යතු උස්සන්න බලන්න. අඳින්න ඕන රූපේ තේරුණා යතු උස්සන්න බලන්න. අනේ තේරුණ නැද්ද කට්ටියට? සහිරු තේරුන්නේ නැද්ද? සහිරු තේරුන්නේ නැද්ද? කොහොමද උස්සුවේ නෑනේ. තේරුවා නම් අත උස්සන්න. තේරිලා. හරි. හොඳයි. ලස්සන බඳින රූපයක් බලන්න. ඒකනේ. හොඳයි සබිව්. ලස්සනට වැඩේ කරමු නියමයි. හරි අවබෝධයෙන් වැඩේ කරමු අපි හරි අවබෝධයෙන් හරි අවබෝධයෙන් වැඩේ කරමු අපි
හරි අවබෝධයෙන් ලස්සනට වැඩේ කරන්න. ලස්සනට වැඩේ කරමු. තුන්වෙනි වාක්‍ය වීටුක්කු පොංගල් ගෙදරට යන්න. හොඳයි එහෙමයි හොඳ තත්ත්වයක් තියෙනවා ඔයාලගේ අර කම්මැලි ගතිය නෑ ඒක හොඳයි ඒ නැති ගතිය නියමයි අනිවාර්යයෙන්ම ලබන සතියේ ඔයාලට දැන් පන්ති ආරම්භයට කලින් දාන PDF එකේ print out එකක් නම් අනිවාර්යෙන් ගන්න වෙනවා හේතුව තමයි paper එක කතා කරගෙන යද්දී අපිට බලමු මම පොඩ්ඩක් අපේ කසුන් සර් එක කතා කරලා ඔයාලට අතින් ලියවන්න ඒ කියන්නේ ප්‍රශ්න ටික screen එකේ share කරලා එහෙම දෙයකට යනවද නැත්නම් අපි සාමාන්‍යයෙන් print out එකක් අරගෙන එහෙම වැඩ කරනවද කියලා පොඩ්ඩක් මම ඒක සර් එක පොඩ්ඩක් කතා කරලා බලමු හේතුව ඔයාලා තාම පුංචි නිසා ඔයාලට එහෙම දෙයක්කට යන්න අමාරුයි screen share එකක් දාලා ඒක ලියවන්න ගියොත් ලොකු වෙලාවක් යනවා අපිට නමුත් අපිට අර අහම ඉගෙනගත්ත දේවල් ටික ඔක්කොම සාකච්ඡා කරමින් වැඩේකට යන්න තියෙනවා නම් ඉතින් print out කරගන්න එක තමයි හොඳම දේ බලමු අපි පොඩ්ඩක් ඒක ගැන පොඩ්ඩක් හිතලා බලලා සර් කියන්නම් ඔයාලට විකල්පයක් බලමු බැරි වෙන්නේ නැහැ මොකක් හරි අපි යොදාගමු ක්‍රමයක් මොකක් හරි අපි ක්‍රමයක් යොදමු මොකක් හරි ක්‍රමයක් යොදලා ඒකට විකල්පයක් අපි දාමු ඒකයි ඔයාලට දැන් එක්ස්ට්‍රා ක්ලාස් එකක් දාන්න මං හිතුවේ ඒකයි හේතුව ඔයාලා ශිෂ්‍යත්වයේ ලියන ළමයි නිසා පොඩ්ඩක් අපි ගුරුවරු විදියට පොඩි ඔයාලට එන්කරේජ් එකක් දෙන්න ඕන ඉතින් ඒක තමයි වැදගත්ම දේ ඉතින් ඒක නිසාමයි මම එක්ස්ට්‍රා ක්ලාස් එකකුත් දාන්න හැදුවේ නැත්තම් අතපසු වෙලා කියලා එහෙම දවසක් ඇත්තරම නැහැ. නමුත් එක්ස්ට්‍රා ක්ලාස් එකකුත් සර් දාන්න හිතුවේ ඔයාලගේ උනන්දුව දකින්න මට ඇත්තරම සතුටුයි තා වැඩ කරා. නියමයි සද්දේ. ඔය තියෙන්නේ වැඩ. නියමයි. ලස්සනයි. හොඳයි. විලක්ෂි අයියෝ කො පාඩ පෙට්ටිය. පාඩ කරන්නේ නැද්ද? අක්ක පාඩ පෙට්ටිය හංගලාද? සහස්සි පාඩ පෙට්ටිය හංගලාද? අනිලක්ෂි? නෑ සර්. පාඩ කරන්න ඕනේ එහෙනම්. අපි පූජනීට නම් කිසි ප්‍රශ්නයක් නැහැ නේද? අනුෂි පාට පෙට්ටි අරන් දූවනවා නේද? සර් දැක්ක දැන් ගමන් දෙයක් විතර පාට පෙට්ටි අරගෙන දූවනවා අනුෂි. ආ පූජනී. ඇත්තේ මොකද? හරි පුතේ හරි වැඩේ කරන් හොඳයි. ලස්සන බින රූපයක් නියමයි. හොඳයි. ඇත්තටම මේ ඔයාලා ඔයාලගේ උනන්දුව දැක්කට පස්සේ තමයි මට එක්ස්ට්‍රා ක්ලාස් එකක් මම දාන්න හිතුවේ හේතුව අපි ඉක්මනට මේ පාඩම ඉවර කරගෙන අපි තා අලුත් පාඩමකට යමු. අපි ඊළඟට කතා කරමු පළතුරු පාඩම. පළතුරු පාඩම. සර් ඔක්කොටම ගෙනත් දෙනවා තෝඩම් පළම්, අප්පිල් පළම්, අන්නාසි පළම්, පප්පාසි පළම් ඔක්කොටම සර් ගෙදරට එවනවා. හරිද? දොඩම් ගෙඩිය ගෙඩිය ගෙදරට එවනවා සර්. ඊළඟට තිරාච්චි පළම් මිදි ගෙඩි ගෙඩි එවනවා සර් ගෙදරට. ඔන්න බලන්න නැද්ද කියලා. හරිද අනිවාර්යෙන් යනවා බොරු නෙමෙයි පොයිසොල්ල නෙමෙයි හරිද පොයිසොල්ල වෙන්දා බොරු කියන්නේ නෑ සර් සත්‍යම් සල්ලුංග ලැප්පනවා කියන්නේ ඊළඟට එවනවා අන්නාසි ගෙඩි ලොකු අන්නාසි ගෙඩි එවනවා ඔයාලගේ වලදරට හරිද අපි එහෙනම් මේ අමතර දවස දාගන්න දවසට පළතුරු පාඩම කරමුද එහෙම කරමු නියමයි අපි බලමු මොකක් හරි එහෙම කරන්න. නිවාඩු දවසක්
ඔයාලගේ එතකොට 3 වසර 4 වසර ඔයාලගේ නංගිල මල්ලිලත් එකතු කරගත්තොත් අපිට එතකොට එක පාඩමින් මේ පාඩම ඉවරයක් කරගන්න පුළුවන් එක සැරේ. බලමු කුසය එක හිතලා බලලා කියන්න පොඩක් ප්‍රායෝගික වෙන්නත් ඕන නැතුව කරන්න බෑනේ. බලමු අපි ඒක. ඔයාලට සින්දුවක් කතා කරන්නත් තියෙනවා නිලා නිලා ඕඩිවා සින්දුව. හොඳයි ලක්ෂි හොඳයි. Nila nila odiva nila nila odiva sinduat pieno ah hodai vimansi hodai baretika pieno karanda baretik karam baretika me bare godak pieno ah susyato ibahagete yan nakaling sangwada pieno ah anidde tamai oala mangge ka danuat karanang pitu hatalihe tani potak kate pieno na hodade pitu hatalihe tani potak හේතුව තමයි ඔයාලට අලුතෙන් සිලබස් එකට එකතු කරලා තිනවා සංවාද 19ක්. තේරුණාද? දෙමළ භාෂාවෙන් සංවාද 19ක් එකතු කරලා තිනවා. ඉතින් ඔය සංවාද 19 පුතේ මම පොතට එකතු කරන්නේ නැහැ වෙනම යන්නේ හේතුව තමයි මේ සංවාද ටික වැදගත්. නියම සංවාද 19ක් ඉතාමත්ම කුංචි සංවාද නමුත් ලස්සනයි. පොළක ගිහිල්ලා සිදුවෙන දේවල් ලස්සනයි. ඒක අපි කතා කරමු. පන්තියේ නම අහන විදිය මාරම ලස්සනයි. ඉතින් අපි ඒක කතා කරන්න තියෙනවා. Ya kisi deh kita bayarin deh pak. Tuh tekak pagi em api screen share ada lah ya pada keramu. Ya api laksan deh pada tik keramu bayarin deh pak kisi deh kita. Alu deh wal tama tiin nukko nih kena ganda. Tung meni wakye bituk kupongal gedere te yanne. නියමයි මතීෂ තියෙන්නේ වැඩ නියමයි මේක පුතාලට දෙවෙනි වෙන්නේ නැහැ දූලා දූලට දෙවෙනි වෙන්නේ නැහැ පුතාල ඇත්තටම හොඳයි ඒක ගනීෂා මොකද කරන්නේ හොඳයි උදුලි ගනීෂා මොකද කරන්නේ මෙහාට මාරු වලි තියෙන අක්කලා නංගිලාගේ හොඳයි ලියලා තියෙනවා පුතා නියමයි රූප ඇඳලා අරි නිකන් ඉන්න එපා පිටුවක් වරෙන් ලියන්න ඕන ඔය හෑන්ඩ් රේස් මාක් එක දාපු අය පොඩ්ඩක් හෑන්ඩ් රේස් මාක් එක අයින් කරගන්නකො මට පොඩි ප්‍රශ්නයක් අහන්න තියෙනවා සතියේ දවස්වල උදේ එකැනි දැනට ඉස්කෝලේ නිවාඩුනේ දැන් නිවාඩු දවස් ටිකේ උදේ ඉස්කෝලේ තියෙන අය පොඩ්ඩක් හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න උදේ ඉස්කෝලේ තියෙන අය ඔන්ලයින් හරි නැත්නම් ඔයාලා ඉස්කෝලේ ගිහිල්ලා හරි ඉගෙන ගන්නව නම් හරි ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙන ගන්න නැහැ මම හිතන්නේ ඔන්ලයින් තමයි තියෙන්නේ නේද ඔන්ලයින් නේද තියෙන්නේ ආ ඉස්කෝලේත් තියෙනවා කී දෙනෙක් ඉන්නවද 5 දෙනෙක් ඉන්නවනේ 1 2 3 4 5ක් ඉන්නවනේ 6යි හයක් ඉන්නවා. ඔයාලට කීයටද ඉස්කෝල ඉවර වෙන්නේ? එකහමාරටමද? මතීෂ කීයටද ඉස්කෝල ඉවර වෙන්නේ? එකහමාරට සර්. ආ මලිලක්ෂි. 12ට සර්. 12ට උදුලි. සර් අපිට සඳුදායි බ්‍රහස්පතින්දායි සිකුරාදායි තමයි ඉස්කෝලේ තියන්නේ 8 ඉඳන් 12 වෙනකන් තියෙනවා 8 ඉඳන් 12 වෙනකන් සදිරු ඔයාලට අපිට අඟහරුවාදායි බ්‍රහස්පතින්දායි සිකුරාදායි උදේ 8 ඉඳන් 11 මාර වෙනකන් ඉඳන් 11 මාර මනුක සර් අපිට සතියක් කර සතියක් තියෙනවා සතියක් කර සතියක් විමන්සි සර් අපිට 8ට පටන් ගන්න 12 හමාරට ඉවර කරනවා 8ට පටන් ගන්න 12 හමාරට ඉවර කරනවා
හරි. එතකොට දැන් ඔය හෑන්ඩ් රේස් මාක් දාපු කට්ටිය පොඩ්ඩ අයින් කරන්න වයිම. ප්‍රශ්න දිනව ගොඩක් අහන්න. හරිද? පොඩ්ඩයි. හරි. මට ඊළඟට කියන්න බලන්න ඉරිදා උදේ දහම් පාසල් යන අය අත හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න ඉරිදා උදේට දහම් පාසල් යන අය. ඒත් ඉන්නව නේද? නැද්ද දෙන්නයි. ඉරිදා උදේට දහම් පාසල් යන්නේ නැත්ත කට්ටිය. විමන්දි යනවද? ඔව් සර්. එතකොට මේ සතියේ ඉරිදාත් යනවද දහම් පාසල්? අපුතේ. ඔව් සර්. උදුලි දහම් පාසල් යනවද? ඔව් සර්. ආ මම ප්‍රශ්නයක් අහන්න දුදුලිගෙන් නෑ ත්‍රිවිධ රත්නය මොකද්ද ත්‍රිවිධ රත්නය නම් කරන්න බුද්ධ ධම්ම සංඝ අරි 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 වැඩේ කරන්න වැඩේ කරන්න අම්මද අම්මද බුද්ධ ධම්ම පාසල් යන්නේ නම් දුදුලි නෙවෙයි නැත්නම් ගණීෂද ආ පණ්ඩිත ආච්චි වැඩේ කරන්න වැඩේ කරන්න උදුලි හොඳයි උදුලිත් හොඳයි ගණීෂත් හොඳයි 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 වැඩේ කරා මම බැලුවේ දැන් ඔයාලට අමතර දවසක් දාලා දෙන්න ඔයාලා වැඩ කරන නිසා හොඳයි ලසිඳු නියමයි හොඳයි ලිලක්ෂි හොඳයි නියමයි සදිල්නා ඔයාලා වැඩ කරන නිසා අමතර දවසක් හොඳයි සදේව් හොඳයි සදේව් නියමයි සම්බන්ධ වෙන්න බැරි දරුවෝ රෙකෝඩ් එක බලන්න කැමතිද රෙකෝඩ් බලන්න කැමති නෑ නේද? ඒකනේ ප්‍රශ්නේ තියෙන්නේ. බලමු මොකක් හරි කරමු. අපි නැත්තම් රෑට රෑකට පන්තියක් දාමු. සාමාන්‍යයෙන් රෑ 12 ඉඳන් රෑ 2 විතර නකම් අවදි වෙනවද කට්ටිය? ආ අවදි වෙයි. බුදියයි හොඳට රෙදි පෙරවගෙන. මං දන්නවනේ අපේ දරුවන්ගේ වැඩ. හරි බලමු බලමු අනිවාර්යෙන් අමතරක් දවසක් දාලා දෙන්නම් ඒක ඔයාලා හොඳට වැඩ කරනවා ඒක නේ මට සතුටුයි ඉතින් අපි දැම්ම ඉඳන් එක්සෑම් එකට හුරු වෙනවා කියලා කියන්නේ හරි හොඳයි හොඳයි මාෂ් නියමයි ලස්සනයි මාෂ්ට හොඳට චිත්‍රන් දෙන්න පුළුවන් හරි එත දැන් අපි තව වාක්‍යකට යමු හොඳයි ඔයාලා ස්පීඩ් වැඩ කරනවා එතකොට අපි ඉක්මනට පාඩම් ඉවර කරගෙන වැඩක පේපර්ස් වලට යන්න පුළුවන් තව හරි එතකොට තුන්වෙනි වාක්‍ය ඕක පුතේ හතරවෙනි වාක්‍ය ලියා ගන්න ඉංගේ වාරුංගල් හතරවෙනි වාක්‍ය ලියා ගන්න ඉංගේ වාරුංගල් හතරවෙනි වාක්‍ය ලියා ගන්න ඉංගේ වාරුංගල් හතරවෙනි වාක්‍ය ඉංගේ වාරුංගල් ඔන්න ඔය වාක්‍ය නම් පුතේ ගොඩාක් අහපු ප්‍රශ්නයක් පුළුවන් නම් මේක අක්කලාගේ අයියලාගේ ළඟ හයිලයිට් තියෙනවා නම් මේක හයිලයිට් කරගත්තත් හොඳයි නැත්නම් හයිලයිට් එහෙම නැත්නම් පාඩපෑනකින් හරි පාඩපෑම් භාවිතා කරන්න නෑනේ ඔයාලා ඉතින් අර මේ වගේ දේවල් වැදගත් අපිට පුළුවන් නම් කොටු කරත් කමක් නෑ ඉතාමත් වැදගත් ආ දැන් මේ මොනවාද හයිලයිට් නැහැ කියලා පාට පෑන් වලින් උලන්න එපා හරිද ඔ මොකක්වත් පේන්නේ නැති වෙන්න මම දන්සනවානේ ඔයාලගේ වැඩ සර් කිව්වනේ හයිලයිට් එකෙන් හයිලයිට් කරන්න කියලා ඉතින් මම පාට පෑනකින් ඉලුවා නේද ඔයාලගේ වැඩ සර් දන්නවා හොකටම හයිලයිට් තියනවා නේද අන්න හරි නියමයි ඉංගේ වාරුංගල් මෙහෙ එන්න කියලා ලියලා පුතේ කෙනෙක් එක්තැනකින්නම් තවත් තැනකට යන අදහසක් වගේ අඳින්නකෝ බලන්න ඒ කියන්නේ කෙනෙක් ඇවිදන් යන එකක් ලේසි මෙහෙ එන්න ඉංගේ වාරුංගල් මෙහෙ එන්න ඉංගේ පාරුංගල් මෙහෙ බලන්න ලස්සන වාක්‍ය තියෙනවා ඉස්සරහට කතා කරන්න ඉංගේ වාරුංගල් මෙහෙ එන්න කියලා ලියලා ලස්සන අඳින්න බලන කෙනෙක් ඇවිදන් යන රූපයක්
හරි අවබෝධයෙන් වැඩේ කරමු. හරි අවබෝධයෙන් වැඩේ කරන්න නියමයි බල හොඳයි හරි අවබෝධයෙන් වැඩේ කරමු පුතේ හරි අවබෝධයෙන් වැඩේ කරමු අපි තේරුණා නේද අඳින්න ඕන රූපය තේරුණා නේද අන්න හරි ඔය තියෙන වැඩ අන්න හරි හොඳයි උදුලි හොඳයි ලක්ෂී උදේ අපි මේ පාඩමෙන් පස්සේ කරන්නේ පළතුරු පාඩම ඉතින් පළතුරු පාඩම කරන දවසට ඔයාලා ගාව පින්තූර තියෙන්න ඕන හොඳද පින්තූර තියෙන්න ඕන සර් කියන්නම් මොන පළතුරු ටිකද ගේන්න ඕන කියලා ඉතින් ඒ පිළිතුරු ටික හොයාගන්න පිළිතුරු සෝරි පිළිතුරු නෙමෙයි පළතුරු හොඳද ඒ පළතුරු ටික අනිවාර්යෙන් ඔයාලගේ ළඟ තියෙන්න ඕන පළතුරු තිබ්බේ නැත්තම් හේතුව ඔයාලට දැන් මේ පන්තියට කලින් තිබ්බේ සාමාන්‍ය පෙළ දරුවන්ගේ පන්තියක් ඒක ඉතින් සාමාන්‍ය පෙළ දරුවලගේ අයියලා අක්කලාට ඉතින් පේපර්නේ කතා වෙන්නේ ඉතින් ඒවයි පිළිතුරුයි ඕමේවන තියෙන්නේ ඉතින් මට තාම මේ ග්‍රේඩ් 5 ක්ලාස් එකයි ග්‍රේඩ් 11 ක්ලාස් එකයි දෙකම පටල වෙනවා. ඒකයි අර වසනංගල් කියලා ඒවා කියවෙන්නේ. හරි වැඩේ කරමු හොඳයි. ඔයාලා හොඳයි මම අමතර දවසක් දාන්නත් ඒකයි ඔයාලා වැඩ කරන නිසා. සර් දෙන්නම් අමතර දවසකුත්. ඉංගේ වාරුංගල් මෙහෙ එන්න. අපිට පළතුරු වර්ග 10ක් විතර කතා කරන්න තියෙනවා. ඉතින් මේ පළතුරු වල පින්තූර නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඔයාලා අතින් අඳිමු. මම දන්නවා. අපි අතින් අඳිමු නේද? පළතුරු ඕනේ නැහනේ. අතින් ඇඳලා ලස්සන පාට කරමු. පළතුරු අලවන්න කැමති අයද? අලවන්න කැමති අයත් උස්සන්න බලන්න. පළතුරු අලවන්න කැමති අයත් උස්සන්න බලන්න. ආ, ඉන්නවා කට්ටිය. හොඳයි සතුටු. හරි. එතකොට පළතුරු අතින් අඳින්න කැමති අයත් උස්සන්න බලන්න. අතින් ඇඳලා පාට කරන්න. පළතුරු අතින් ඇඳලා පාට කරන්න කැමති අය අත උස්සන්න බලන්න. ඒකට කැමති ගොඩක් අය නේද? අපි එහෙනම් බලමු එහෙම හරි ගන්න. බලමු බලමු කියන්න අපි ක්‍රම දෙකෙන් ඕන එකකට යමු. බලමු දැනට ඔයාලගේ අදහස හරලා හිතුව ඔයාලනේ වැඩ කරන්නේ. හරි පුතේ හොඳයි. නැත්තම් ඔයාලා පොත් ටික පිළිවෙලට අරගෙන යන්න හොඳද? පොත් ටික පිළිවෙලටම අරන් යන්න. කොඩිතුවක් කුසර්ගේ දෙමළ පන්තියේ පොතේ ඉංග්‍රීසි, ගණිත ගැටලු, පරිසරය මුකුත් ලියන්න එපා. දෙමළ පොත විතරයි වෙනම යන්න ඕන. ඒක හොඳට මතක තියාගන්න. දෙමළ පොත වෙනම අරගෙන යන්න.
දෙමළ පොත වෙනම අරගන්න කියන්නේ ගණිත මේ ඔයාලා ගණිත ගැටළු පන්තියට ඊළඟට අපේ මේ පරිසරය පන්තියට මව්බස පන්තියට ඒ දෙන උගන්වන දේවල් මේ පොතේ ලියා ගන්න යන්න එපා. දෙමළ වලට වෙනම පොතක් තියෙන්න ඕන කොටු අකුසයට. ඒක හොඳට මතක තියාගන්න. හේතුව නැත්තම් දෙමළත් බැරි වෙයි. දෙමළත් තියෙනවා පරිසරයක් තියෙනවා මව්බසක් තියෙනවා සිංහලක් තියෙනවා ඉංග්‍රීසික් තියෙනවා බුදු අම්මෝ අර කවලම් මැල්ලුමක් වගේ. ආ හරිම නියමයි පට්ට නියමයි නේද? කවලම් මැල්ලුම් අවලම් මැල්ලුම් අනේ කට්ටියරද කරන්ට් එකක් නැහැ සමහර අයට නේද කරන්ට් එකක් හොඳයි ලිලක්ෂි ඔයාලගේ ජනාධිපති මාමගේ වැඩ තමයි කරන්ට් එක කපනවා හොඳයි ලිලක්ෂි හොඳයි Hari awal boding dan hari awal boding. Udah imas, nyemai. හොඳයි විමන්සි නියමයි මේ වෙනකන් ඉගෙන ගත්ත දේවල් හැම දෙයක්ම පාඩම් කරගන්න ලබන සතියේ ටෙස්ට් එකක් තියෙනවා අනිවාර්යෙන්ම ඒ පේපරේ ලකුණු බලන්නේ දෙමාපියන් තේරුණාද ඔයාලා පේපරේ ලියනවා අපි ඒ වෙලාවෙම දෙමාපියන්ට පේපරේ බලන්න කියලා ලකුණු බලනවා අනිවාර්යෙන්ම සර අහනවා ඔයාලගෙන් දැන් උදුලිලාගේ අම්මා දැන් උදුලි පේපරේ බලලා ඉවරනාට පස්සේ උදුලිලාගේ අම්මා හරි නැත්නම් අක්කා ඉන්නවනේ ගනීෂා එයාට හරි පේපරේ බලන්න දෙනවා පේපරේ බලලා මං අහනවා ලකුණු උදුලිගේ කීයක් තියෙනවද කියලා ඉතින් අනිවාර්යෙන් ඒක කරන දෙයක් අනිවාර්යෙන් හොඳ ලකුණක් තියෙන්න ඕන පොයිෂොල්ල වෙන්නා මාර්ද සත්‍යම් සොල්ලුංගල් බොරු ලකුණු කියන්න ඔට්ටු නෑ ලකුණු අඩු වෙන හැම දරුවටම සර් දෙනවා ගුටියක් දිෂුම් ගාල ගුටියක් දෙනවා හරිද ඉනාවෙන්ට තමයි වෙන්නේ ලබන සතියේ දැන් ලබන උනාට පස්සේ අඬන්න පුළුවන් ඉනාවෙන්න හොඳට සිනා වෙනවා හොඳයි හැබැයි දැන් අලුත් අවුරුද්දක් එනවනේ හොඳම හිනා වීමේ තරගය නියමයි නේද ආවතේ හොඳම සිනා සීමේ තරගය කොඩිතු අකුසල ගානේ පෑග්ගක් හොඳටම හිනා වෙන දරුවට කොඩිතු අකුසල ගානේ පෑග්ගක් අපි බලමු ලබන සතියේ පේපරේ ලකුණු බලලා එනං ෂුවර් එකට පේපරේ තියෙනවා හොඳට පාඩම් කරගන්න අනිවාර්යෙන්ම මතීෂ ඔයාලට කරන්ට් එක නැද්ද නෑ සර් ස්ක්‍රීන් එකට වැඩිය ලඟ වෙන්න එපා S2 එකට අමාරුයිනේ ඊට පස්සෙලා වැඩේ කරා හොඳයි පුතේ හොඳයි මතීෂ හොඳයි කරන්ට් එක නැහැ කියලා නෑ දරුව සම්බන්ධව වැඩ කරනවා හොඳයි හොඳයි සබේ උ ලස්සනයි සහිරු මොකද්ද කරන්නේ එන්න සේහිරායි බඩගින් නෙවින්නේ මොකද කරේ ලියනවා නේද ලියලා ඉවරයිද ලියලා ඉවර නම් පාඩම් කරගන්න ලබන සතියේ පේපර් එකක් තියෙනවා හොඳද ඔය අලුතෙන් සම්බන්ධ වෙච්ච හොඳයි මාෂ් හොඳයි හොඳයි ලසින්දු ඔය අලුතෙන් සම්බන්ධ වෙච්ච දූල පුතාල අනිවාර්යයෙන්ම පුතේ වෙබ්සයිට් එකේ දාලා වෙබ්සයිට් එකේ අපේ YouTube channel එකේ දාලා තියෙන videos ටික අනිවාර්යෙන් බලලා note ටික හදාගන්න ඒක අනිවාර්යෙන් වෙන්න ඕන නැත්තම් paper වලට මොනා ලියන්නද ආ ලේසි paper එකක් දෙන්නේ බලමු අපි இங்கே வாருங்கள் மெஹே என்ன
ඉවරයි නේද කට්ටිය? මේ ඉවරයි නේද? ඔක්කොම ස්ක්‍රීන් එකට අල්ලන්න බලන්න පොත ලියලා ඉවරයි. අපිට තව වාක්‍යයකට යන්න වෙලාව තියෙනවා. හොඳයි. නියමයි. හරි. අපිට තව වාක්‍යයකට යන්න වෙලාව තියෙනවා. හරි. බලන්න පස්වෙනි වාක්‍ය පොතේ පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න කියවන්න කිව්වොත් වැරදි. හොඳද? මතක තියාගන්න පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න. හරි අවබෝධයෙන් ලියාගෙන පස්වෙනි වාක්‍ය. හරිම නියමයි පට්ට නියමයි කොටු අකුසක දෙමළ කියලා. එහෙම ලියන්න එපා. හරිද? පාඩම් සොල්ලුංගල් කියලා ලියන්න. නැත්තම් එහෙම ලියාවි. පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න. ඉල්ලීම් පදවලිනුත් ප්‍රශ්නයක් දාන්න නේද? පාඩම් කරලා නැදීනේ දැන් අපේ දරුවෝ. බලමු අපි. පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න. පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න. හරි අවබෝධයෙන් පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න ලියලා ඔතන රූපයක් අඳින්න ඕන පොතක් කියවන එක තේරුණාද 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 අතුස්සන බලන්න පොතක් කියවන රූපයක් ඔතන අඳින්න ඕන අතුස්සන බලන්න තේරුණාද අන්න හරි හරිම නියමයි පට්ට නියමයි ඉක්මනට අඳින්න රූපයක් මං කරමු මේකෙන් වැඩ පටන් ගන්න වේගෙන් පොරිතුවක් උසගේ පන්ති නිදා ගන්න බෑ මොකද සහිරු අයියෝ කඩවලේ නිදිමතේ දින්නේ සහිරු නිදියන්න බෑ වැඩ කරන්න පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න සොල්ලුංගල් කියන්න පාඩම් සොල්ලුංගල් පාඩම කියන්න பாடம் சொல்லுங்கள் பாடம் கியன்ன பாடம் சொல்லுங்கள் கியன்ன කියලා ලියලා අර රූපය අඳින්න හරි අවබෝධෙන් පොතක් කියවන රූපයක් අඳරන් හරිදී උත්තහම් சொல்லுங்கள் කිව්වත් එකයි பாடம் சொல்லுங்கள் කිව්වත් එකයි பாடம் තියෙන්නේ මොකේද පොතේ හොඳයි පූජනීය නියමයි රූපෙන්ද ඉවරය පිටුවක් පෙරෙන්න මේ වාක්‍ය ලියන්න. හරි. ඒක සර් ගෙදර වැඩක් විදියට දෙන්නම්. තව විනාඩි දෙකක් වගේ තියෙන. විනාඩි දෙකක් තුනක් වගේ තියෙන. තව විනාඩි තුනක් වගේ තියෙන. හරි. හොඳට අහගන්නකො. එතකොට දැන් අපේ දූල පුතාලට අද අපි කතා කරේ ඔය ඉල්ලීම් පද කියන පාඩමේ දෙවැනි කොටස. ඒ කියන්නේ අපේ දූල පුතාලට ඉල්ලීම් පද භාවිතා කරලා වාක්‍ය ගොඩනගා ගන්න තමයි අපි දැන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පුතේ ඕවා හොඳට පාඩම් කරගන්න. ඒවා පුනපුනා කියන්න දෙයක් නැහැ අනිවාර්යයෙන්ම හොඳට පාඩම් කරගන්න. ලබන සතියේ ඔයාලට විභාගයක් තියෙනවා. සාමාන්‍යයෙන් විනාඩි 40ක වගේ පුංචි විභාගයක් තියෙන. ඉතින් ඒ වෙලාවෙම අපි දෙමාපියන්ගෙන් හරි දාලා ලකුණු ටික බලලා අපි බලමු ලකුණු කීයක් තමන් ගත්තද කියලා. මම ඔයාලගෙන් පෞද්ගලිකව අනිවාර්යෙන් ලකුණු අහනවා. ඉතින් ඒක නිසා හොඳට සූදානම් වෙන පේපරේට
එතකොට උගන්වපු දේවල් හොඳට පාඩම් කරගන්න විභාග ඒ කියන්නේ ඉගෙනගත්තු දේවල්වලට පිටිමු ප්‍රශ්නයක් විතර දාන්නම් ඉතින් සාමාන්‍යයෙන් ප්‍රශ්න දෙකක් වගේ කියන්නේ ප්‍රශ්න දෙකක් සාමාන්‍ය ප්‍රශ්න දෙකක් ඉතින් ලේසි ඉගෙනගත්තු දේවල් මතක් කරගන්න එතකොට මේ වැඩ ටික හරියට කරගමු අපි එතකොට අනිත් දේ තමා මේ ලබන සතිය හරියට මටට පන්තියට සම්බන්ධ වෙන්න අටට සම්බන්ධ වෙලා වැඩ ටික කරගමු ඔන්න ගෙදර වැඩක් විදියට ගෙදර වැඩක් විදියට ඔන්න ඔයාලට දුන්න ඔය පාඩම් සොල්ලුංගල් කියන වචනය පින්තූරේ යමින්න සහ පිටුවක් පෙරෙන්න ලියන්න අනිවාර්යෙන්ම ගෙදරදී කරගෙන එන්න ඉල්ලීම් පද වෙනකම්ම පේපරේට දානකොට මහා ලොකු පේපරයක් නෙමෙයි සාමාන්‍ය ප්‍රශ්න දෙකක් විතර ප්‍රශ්න දෙකකට අපිට ලකුණු ගන්න පුළුවන් නේ ඉතින් ඒ ටික බලලා අපි බලමු ලකුණු 100න් Tamanට ලකුණු කීයක් ගන්න පුළුවන්ද කියලා අනිත් දේ තමයි මොකද සදීමු ඇහෙන්නේ මට කියන එක ප්‍රශ්නයක්ද පස්වෙනි එකේ සිංහල තේරුම මොකද්ද? ආ පස්වෙනි එකේ ලියාගන්න ලියාගන්න එහෙනම්. පාඩම කියන්න. හරි නේද? හරි නේ? හරි. එතකොට මේ ඔය උගන්වපු ටික හොඳට පාඩම් කරගන්න. ඉතාමත් වැදගත් වෙන දේවල් විභාගවලට. ඉතින් ශිෂ්‍යත්ව විභාගයට ආවේ මේ පාඩමින් ආපු වාක්‍ය. ඉතින් ඒක නිසා අපිට හැම දෙයක්ම වැදගත් වෙනවා හොඳට වැරටික් කරමු එහෙනම් අදරක් පන්ති අතර කරමු සියලු දෙනාම පරිස්සමින් එහෙනම් අපි ලබන සතිය හම්බෙමු නේද ලබන සතිය හම්බෙමු අපි එහෙනම් අනිවාර්යෙන් හොඳට පාඩම් කරන් එනවා නේද කට්ටිය ආ හොඳට පාඩම් කරන් එන කට්ටිය අත උස්සන්න බලන්න පොඩ්ඩක් අන්න හරි මම කැමතියි ඔයාලා ඔක්කොම සාමාන්‍ය ලකුණු හොඳ ලකුණු කියන්නේ ඔක්කොම හරියන මට්ටමට આવොත් ඇත්තටම හොඳයි හේතුව අපි මෙච්චර දවසක් ඉගෙනගත්තු දේවල් එන්නේ පළවෙනි පේපරේනේ ඒක නිසා හොඳට වැඩ ටික කරමු ප්‍රශ්න දෙකයි තියෙන්නේ දෙකක් නැත්තම් තුනයි අපි මේ ටික හොඳට බලමු එහෙනම් එහෙනම් පුතේ අපි ලබන සතිය හම්බෙමු සියලු දෙනා පරිස්සමින් ඉන්න වණක්කම් ආයුබෝවන් මුන්මණිහල් තුනේ පෙරුවන් සරණයි මීන්ඩුම් සම්දිප්පෝ සරි